Hello everyone. දැන් අපේ client කෙනෙක් අහලා තියෙනවා history වලට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඇත්තටම history කියන්නේ මොකද්ද? දැන් අපේ හැම උඩම තට්ටුව. ඒ කියන්නේ පරිසරයට විවෘත තට්ටුව. ඒකේ නම epidermis එක. epidermis එක හැදලා තියෙන්නේ stratified squamous epithelium කියලා සෛල වර්ගයකින්. ඒකත් එක්ක මේක keratinized. ඒ කියන්නේ වතුර ඇතුල් වීම නවත්තන්න impermeable water entry එක නවත්තන්න තමයි ඒ තට්ටුව තියෙන්නේ. ඒක හැබැයි උඩම තට්ටුවේ සෛල අක්‍රියයි. ඒ සෛල මැරලා තියෙන්නේ. ඒතකොට ඒ සෛල හැලීම තමයි මේ history කියලා අපි කියන්නේ. දැන් අපි කාගෙත් ඒ යම් ප්‍රමාණයකට මේ සෛල හැලෙනවා. අර හුඟක් එකතු වෙනාම තමයි history කියලා අපිට පේන්නේ. ඒ කියන්නේ කුඩු වගේ අපේ හිසේ ඇල්ල අපේ උරහිස් වල බෙල්ල එහෙම තැම්පත් වෙනවා. ඒතකොට ඉතින් කාටත් මේ history එන ස්වභාවයක් එනවා. මේකේ තව දෙයක් තියෙන්නේ කැහිල්ල. ඉතින් ඒ කැහිල්ල සහ මේ අර කුඩු වගේ එකතු වෙන එක තමයි මේ history කියලා කවුරුත් කියන්නේ. දැන් ඒක එන්න හේතු කිහිපයක් තියෙනවා. අපි හුඟක් ඔළුව ෂැම්පු නොකර හිටියොත් එකතු වෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ඕන කෙනෙකුට වෙන්න පුළුවන් එහෙම. තදින් හිස පීරන එක එතකොට ඒ උඩ තට්ටුව ඇවිස්සලා එතන කුඩු වගේ එන්න පුළුවන්. ෆංගස් ඉන්ෆෙක්ෂන් එකක් එන්න පුළුවන්. මසාලියා කියලා ෆංගස් එකක් තියෙනවා. ඒකෙන් අතරම මේ උඩ තට්ටුවේ හැම යාම ඉක්මන් වෙනවා. seborrheic dermatitis, තව contact dermatitis ඒ කියන්නේ අපි පාවිච්චි කරන සමහර chemical වලට ඒකත් එක්කම රෝග කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ psoriasis වගේ රෝග වලින් dandruff වැඩි වෙන්න පුළුවන්. හැබැයි ඒක ඇත්තටම වේදනාකාරී දෙයක්. ඒ කියන්නේ වේදනාවත් ඒක ආශ්‍රිතයි. අපේ සාමාන්‍ය history වල එහෙම ඒ dandruff වල වේදනාවක් නැහැ. කැහිල්ල සහ කුඩු වගේ අර මේ තැම්පත් වීම තමයි තියෙන්නේ. ඉතින් අපි ඒකට මොකද්ද කරන්න පුළුවන්? ඇත්තටම ඒකට හොඳම දේ තියෙන්නේ anti dandruff shampoo. Dandex හරි head and shoulders වගේ එකක් දිනපතා පාවිච්චි කරන එක. දැන් මසාලියා හින්දා ඒ කියන්නේ ෆංගස් එකක් හින්දා හැදෙනවා නම් කීටකොනසෝල්, නිසරෝල් වගේ කීටකොනසෝල් තියෙන ෂැම්පූ පාවිච්චි කරන්න. හොඳම දේ තියෙන්නේ උපදෙස් ගන්න. ඉතින් මේ සම්බන්ධව සහ කෙස්යනක් ගැන උපදෙස් ඕන නම් අමතන්න 076 99 65 660 074 360 0671 මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්